නූල දානකොට අර නූල් පන්දුව රඳවන කෑල්ලක් ගහන්න. නැත්නම් අර පොඩි ස්පූල් වින්නේ මෙතෙන්ට ගහලා පිටින් අතට තියන්න පුළුවන්. ඔබින් නොතනකොට මෙතනින් දාලා අරගෙන නෑ කිරිට බුද්ධ දර්ශනය එක්කල් දාගන්න. udah benar poin poinnya. Oke no. Making speed එක වැඩි අපිට ගන්න පුළුවන්. जैसे आई वाइंडर एक ऑफ करूँगा मेरा नॉर्मल मोड देख लेना दिवस से मैं बॉडी टेंशन नहीं आई कर ला पुट्टे का उड़े उस्सला एक आप लिवर को उड़ाया गया ना एक आप तक दाल जट ब्रेड गार्ड का दाल नीड लगेगा බොබින් එක දානකොට බොබින් එක මෙහෙම ඔතලා තියෙන පැත්තට දැම්මොත් වැරදි. බොබින් එකේ දකුණු අතින් බොබින් එක අල්ලපුවා වම් අතින් නූල අල්ලපුවා බොබින් එකේ වම් පැත්තෙන් එන විදිහට දාන්න. දාලා ස්ක්‍රීන් එක අස්සෙන් මේ පැත්තට ගන්න. අර නිකන් දිගට තියලා ඊට පස්සේ අපිට ඕන නම් අතින් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ ස්විච් එකෙන් ඉදිකට පල්ලෙහාට දාලා උඩට ගන්න පුළුවන්. ඊට පස්සේ මහන්න පටන් ගන්න කලින් මේක පිටිපස්සට දාන්න. මොකද පිටිපස්ස දාන්නේ? නූල ස්විච් එකේ පුවා නූල පැටලිලා උඩට එනවා. අර කෑලි තුල බලන්න නැද්ද? පෙන්නන්න. මේක ඇවිල්ලා නීඩල් එක පල්ලෙහාට දාන්නයි උඩහට දාන්නයි. මේකෙන් පුළුවන් නීඩල් එක යටට ඇරලා නූල පටලලා උඩට ගන්න ඕන නම් ඉන්දිකේටර් යට තියලා නැතුණාම මේ වගේ කරලා මේකෙන් ගන්න පුළුවන්. මේක බෑක් එක ටැග් කරන්න රිවර්ස් එක මේක ඇවිල්ලා රන් එක මැෂින් එක දුවවන්න වහනකොට දුවවන්න. මේකෙන් අපිට ස්පීඩ් එක අඩු වැඩි කරන්න පුළුවන්. නූල මෙතනින් තද කරගන්න පුළුවන්. පුට් එක උඩ උස්සලා අපි මේ ටේක් අප් ලිවර් එකේ නූල දානවා. ටේක් අප් ලිවර් එකට අයිබෝන නූල දාලා ඉන්නවා. ටෙන්ෂන් එක අතරින් පුට් එක උස්සලා දාන්න නූල හැම වෙලේම. ටෙන්ෂන් එක අතරින් අරගෙන උඩට අරගෙන ටේක් අප් ලිවර් එකට දාලා
පුට් එක පල්ලෙහාට දාලා අතින් ඇල්ලලා බලන්න. හදට තියෙන්න ඕනේ. නමුත් හොඳට ඇදිලා එන්න ඕනේ. ඒ ගන්නට තියනවාද කියලා බලන්න. ඕන මේකේ ස්ප්‍රේඩර් එකකින් දාන්නත් පුළුවන්. අපිට අතින් දාන්නත් පුළුවන් නූල. මොකද කොහොමද? නීඩල් එක උඩින් උඩට උස්ස ගන්න මේ ස්විච් එකෙන්. ඊට පස්සේ මේක මේ පැත්තට කරලා මෙතනින් නූල මෙහෙම අල්ලගෙන පිටිපස්සට ගන්න. එතකොට නූල ඉදිරියට මෙහා පැත්තට යනවා. උඩින් ඉදිකටුව පල්ලෙහාට දාලා මේක මේ පැත්තට කරලා පස්සට ගන්න. ඉවරයි. එතකොට නූල මේකෙන්ම දාගන්න පුළුවන්. නිකන් ඒක ඉදිකටුව උඩින් මුට්ට අරගෙන මේක පාසල ගත්තාම ඉදිකටුවේ සිදුර ඇතුලෙන් එළියට එනවා. ඒක වෙයි. අතෑර ගුහාම එහා පැත්තට ඇදිලා යනවා. මහාන්න පටන් ගන්න හැම වෙලේම නූල මෙහෙ තියාගන්න එපා. නූල පස්සට දාලා පටන් ගන්න. අපිට ඕන නම් මේකෙන් අපිට හෑන්ඩ් කන්ට්‍රෝල් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට පෙඩ්ලෙක් ගලවන්න ඕනේ. පෙඩ්ලෙක් ගහලා තිබ්බොත් හෑන්ඩ් කන්ට්‍රෝල් වැඩ කරන්නේ නැහැ. මෙතනින් ස්විච් එකෙන් ඔන් ඔෆ් කරන්න බෑ. ටීචර් හෑන්ඩ් කන්ට්‍රෝල්. එහෙම නැත්නම් ගලවන්න ඕනේ මේ වැඩි. මේක ගැලවුවොත් අපිට පුළුවන් හෑන්ඩ් කන්ට්‍රෝල් එකෙන් කරන්න. මේකෙන් පුළුවන් අපිට මැවුම් වල පරතරය ඈඩ් කරන්න. ස්ටිචස් වල පරතරය ඈඩ් කරන්න. මේකෙන් පුළුවන් සික්සැක් වල පළ අඩු වැඩි කරන්න. මේකෙන් තියෙන්නේ අපිට මෝටරේ මොකක්ද? ඒ මෝටරේ මේකෙන් මේ මෝඩ් එක මාරු කරගන්න අකුරු වලට යන්න. අකුරු වල මේක දැන් අපි මේකේ උපුවට පස්සේ අපි අකුරු මහනකොට ඒක ඔබල තමයි පටන් ගන්න ඕනේ. ඒක තමයි අපි දැන් අපිට ඕනේ L එක නම් ඒතර අපි මෙතනින් බලා ගන්නවා L එක මොකක්ද කියලා. L එක 21 නේ. ඊට පස්සේ අපි මෙතනින් යනවා 21ට. හැබැයි අපි ඒතකොට ඒ ඔබලා තියෙන්න ඕනේ. එයා L එක මහනවා. අපිට වෙන අකුරක් ඕන නම් අපි ඒක ලියනවා. එතකොට අපි වහන අකුර මැහෙනවා. අපි normal අපි වෙන මොන හරි ඩිසයින් එකකට යනවා නම් නැවත ඒක ඕපනවා. ඒක ඔබලා අපිට ඕන මොකද්ද ඩිසයින් එක බලලා ඒ ඩිසයින් එක තමයි අපි හිතමුකෝ 66 කියලා. මෙතනින් දාගන්නවා 66ට. ඔබන්න නැතුව ඉතින් බෑනේ. ඔබන්න මේක දීලා තියෙන්නේ. නෑ චෙක් කරලා පිටනලා මන දෙවි බේද දන්නේ. ඒව ඉතින් කියන්න බෑ. මෙතනින් අපිට පුළුවන් මැහුම් වල පළල වැඩි මේ මැහුම් වල ස්ටිචස් වල දුරස්භාවය හදාගන්න. මෙතනින් පුළුවන් සික්සැක් එකේ පළල අඩු වැඩි කරගන්න. මේ වගේ ඩිසයින් එකක් මහා උඩින් පළල දැම නැත්තම් වැඩක් නැහැ. ආය අපිට වෙන එකක් ඕන නම් ඒකට දාගන්නවා. බේබිස් කැරට් එකද? 70.
නෝ බුරු ගතියක් නැද්ද? නෑ. නූල් හරි. නූල් දාලා නැහැ ඉස්සෙල්ලා හරි. නූල් බුරු නම් නෝර්මල් මහනකට පේනවා. අපිට ස්කැලප් 55. එතකොට අපි ඕන එකට යනවා. ස්කැලප් 55. ස්කැලප් දෙකක් තියෙනවා මේක වම් පැත්තයි දකුණු පැත්තයි. ඊට පස්සේ මෙතනදී එයාම සිලෙක්ට් කරගන්නවා ලං කරලා සාමාන්‍ය වෙබ් ප්‍රමාණයට අපිට ඒක ඈඩ් කරන්න ලං කරන්න ඕන නම් මෙතනින් දැන් අපිට ළඟ වැඩි නම් ළඟ කරන්නයි ඕනේ ස්කැලප් එකක් එනවා ළඟ වැඩි කරන්න ඕන නම් එහෙම නෑ සමහරට ළඟ වැඩි කරන්න ඕන වෙනවා මට ඕනේ ස්කැලප් එකේ මේ නූල ලං කරන්න අඩු කරගන්න ඕනේ නම් මෙතනින් අඩු කරගන්නවා. එතකොට ඒක ගොඩේම එනවා. මහත වැඩි නම් අපිට මෙතනින් මහත අඩු කරගන්න පුළුවන්. අවශ්‍ය විදිහට තියාගත්තා. මෙතනින් ලං කරනවා ඇඩ් කරනවා උඩ දන ලකුණේ යට එකෙන් පළල වැඩි කරගන්න. සාමාන්‍ය උඩරින්ම තියෙන්න ඕනේ. උඩරේ තියුණ නැත්තම් කැපයි. දැන් ඔහම යනකොට පළල වැඩි. නමුත් ඈත යන්නේ. එතකොට අපිට පුළුවන් ලං කරගන්න. ළඟ වැඩි නම් ආයෙ පොඩ්ඩක් ඈත් කරගන්න. අර බොබින් දානකොට හරි පැත්තට දාන්න. දැන් බොබින් එක දාලා තිබුණේ වැරදි අතට. බොබින් කියන්නේ යට බොබින් එක. බොබින් එක දාලා තිබුණේ වැරදි පැත්තට නූල. අර හැමදාම මම කියන පැත්ත. හැම මැෂින් එකකදී මේකේ හරි පැත්තට දාන්න. හරි පැත්තට දැම්ම නැත්නම් ඔව්. පළල හොඳ පළල තියෙනවා. මොකක්ද බඩ මොනවාද? ඇන්ඩර් මාහන්න බෑ. ස්ට්‍රෙච් මැටීරියල්. ස්ට්‍රෙච් මැටීරියල් මාන්න පුළුවන් අවුලක් නැහැ. ඩබල් නීඩල් පුළුවන්. ඩබල් නීඩල් මහනකොට හැම වෙලේම මෙන්න මේක සිලෙක්ට් කරන්න. මෙතන මේ ඩබල් නීඩල් මේක අනිවාර්යෙන් සිලෙක්ට් කරන්න ඕනේ. මේ නැත්තම් ඉදිකට උනට ටික පළල වැඩියෙන් ගියොත් මෙයා වෙනවා. මොනවාද මේ ඉදිකට ගැටෙන. එයා සිලෙක්ට් දැන් අපි ඩබල් නීඩල් සිලෙක්ට් කරපුවාම එයා සිලෙක්ට් කරගන්නවා. නීඩල් එක කැඩෙන ප්‍රමාණයට වඩා පරතරයට යන්නේ නැති වෙන නවත්ත ගන්නවා යාම තමයි. ඔෆ් කරලා ඔන් කරනකොට නෑ ඕනේ නෑ මොනවාද එකපාරක් බොත්තම් කාස වහනකොට බොත්තමේ සාම්පල් එක දෙන්න අපි වහන්න යන බොත්තම සාම්පල් දෙනවා මේකට. සාම්පලේ දීලා ඒක තද කරගන්නවා. බොත්තම දීලා තද කරගන්නවා. ඊට පස්සේ කුට්ටෙක් ගලවලා අයින් කරලා උසස් නේ
බටන් හෝල් පුට් එක හයි කරලා මේ ලිවර් එක කරනවා පල්ලෙන් අපේ පල්ලෙන් මෙතන නඳවනවා ඉතින් කියලා දීලා මෙතන තියෙන බටන් හෝල් අපි කැමති බටන් හෝල් එකක් තෝරගන්නවා. අපි හිතමුකෝ 94 කියලා. ඊට පස්සේ යා බටන් එකේ සයිස් එකට තනියෙන් අපි සිලෙක්ට් කරලා දෙන බටන් හෝල් එක එයා තනියෙන් මහලා දානවා අපි දුන්න බටන් එකේ සාම්පල් එකේ සයිස් එක. අපි ඇඳුමේ හරියට ඒක තියනවා. කොහොමද අපි ඇඳුම මාක් කරනවා? මාක් කරපු බටන් හෝල් එක උඩින් තියනවා. නිකන් අදින් නැතිව හිර වෙන රෙඩි වලදී මෙතනින් බටන් හෝල් එක හයි කරලා පස්සේ මෙතනින් මැවුම් වල පරතරේ ටිකක් වැඩි කරලා නැත්තම් සෙත් යන්නේ නැති දෙද්ද මැහෙන්නේ නැතුව යනවා. සමහර සිනු දෙකකට වෙනවා ඒක. මේ ඉදි කට්ට මැෂින් එකේ තිබිච්ච එක කොහොමද නේ? හොඳ ඉදි කටු නැත්නම් Ay, hindi ka pa rin kasi. Pati ka, ano siya sa